ලස්සන වර්ග පහක් තමයි අරගෙන ආවේ. ඉතින් මේ තමයි දුර්ලභ ක්ලින්ක්. ක්ලින්ක් කියන්නේ මෙන්න මේ ලස්සන හැඩකාරී. ඉතින් ඔන්න එයාගෙත් ලස්සන ප්ලාන්ට් එකක් මලක් සමග පේනව නේද? එයා ලස්සනයි. හරිම ලස්සනයි. මෙන්න මෙයා මල් දෙකක් එක්ක ලස්සන brown and green seed plant එකක්. මෙයා නැනෝ බඩ් කෙනෙක්. පේනව නේද එයාගේ මල මේ තියෙන්නේ. ඔයාට පේන මේ මලම තමයි ඔයාට හම්බෙන්නේ. ඇලෙක්සියා වයලට් මල් දෙකක් එක්ක මෙයා ඇත්තටම මම මෙයාගේ නමක් දන්නේ නෑ. මෙයා නෙදර්ලන්ඩ් වර්ගයකින් මට එකතු වුණ වර්ගයක්. බැලූ බැල්මට නිකන් ලාව වගේ මල. කොහොම නමුත් මං එයාගේ නමක් දන්නේ නෑ කියලා සේල් කරන්නම්. ඉතින් මේ ලස්සන වර්ග පහ ඔයාට 5500ට ගන්න පුළුවන්. බලන්න ඔයාගේ හිත යනවා නම් ඔන්න දැන්මම WhatsApp පැත්තට මැසේජ් එකක් දෙන්න. දුර්ලභ ලස්සන වෙනස්ම ලස්සන වර්ග කීපයක් තමයි ඔන්න ඔයාට අරන්.